මේ දරුවන්ගේ බහුතරයක් දෙමාපියෝ ගොවිතැන් කරන අය. රජයේ හෝ පෞද්ගලික අංශයේ රැකියා කරන අය මම හිතන්නේ අතේ ඇඟිලි ගන්නට වගේ සීමිත දෙනෙක් තමයි ඉන්නේ. ඉතින් එහෙමනම් මේ දවස්වල තියෙන ආර්ථික ගැටලුත් එක්ක මං හිතන්නේ දරුවන්ට අභ්‍යාස පොත් ගන්න, ලිපි ද්‍රව්‍ය ගන්න විශාල පිරිවැයක් දරන්න වෙනවා. විශාල මුදලක්. ඉතින් මේ මෙතුමන්ලා කල්පනා කරලා මේ දරුවෝ වෙනුවෙන්, දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් මේ දරුවන්ට ඉගෙන ගන්න උදව් කිරීම පිළිබඳව ඇත්තටම අප විද්‍යාලයේ ගෞරවනීය ස්තුතිය එතුමන්ලාට පිරිනමනවා. ඒත් එක්කම මේක මහඟු පුණ්‍ය කර්මයක්. දරුවන්ගේ ඉගෙනීම වෙනුවෙන් අත දීම. හෙට දින ලොව දිනන්නට වෙර දරන අපේම දරුවන් පිරිසක් සොයාගෙන Academy of Binary අපි ගියා බ මල්පොත ශ්‍රී මහින්ද විද්‍යාලයට. මෙරට අනාගතය භාර ගන්නට සූදානම් වන මේ දරුවන්ට සවියක් වන්න Academy of Binary DP Education ආයතනය හා අත්වැල් බැඳගත්තේ නොමද විශ්වාසයෙන්. අවුරුද්දට කලින්ම අවුරුදු තිළිණ අරන් ගියේ ඒගොල්ලොන්ගේ දෑත්වල අලුත් පොත් සුවඳ ඒගොල්ලොන්ට දැනෙන්න ඕන නිසාමයි. ඒ වගේම ඔවුන්ට ඔවුන්ගේ අනාගතය හැඩගස්වා ගන්න තාක්ෂණික ලෝකයේ මංපෙත් විවර කරන්නට ඔවුන්ව දැනුමෙන් සවිමත් කරන්නටත් අප අමතක කළේම නැහැ. ලියලා හරි නැත්තම් හිතේ තියන් හරි ඉන්න කට්ටිය අත උස්සන්න නිකන් බලන්න. ඉතින් ඔබේ ප්‍රදේශයේත් මෙවැනිම දරුවන් වෙනුවෙන් Academy of Binary අප සූදානම් සවියක් වන්න. සෑම විටම රට වෙනුවෙන් රටේ අනාගතය වෙනුවෙන් කැපවෙන Academy of Binary අපට කතා කරන්න අපේ රටේ අනාගතය ලස්සන කරන්න.